ගොඩක් වෙලාවට අපි හැමෝම ගෙදරට කෙසෙල් ගෙඩි ගේනවා. හැමදාම වගේ කෙසෙල් තියෙනවා ඕන ගෙදරක. හැබැයි සමහරක් වෙලාවට කෙහෙල් ගෙඩි ටික අර පොඩ්ඩක් ඕන්ට වැඩි ඉදුණාම කළු වෙලා චුට්ටක් ඇත වෙන්න බලනවානේ. එතකොට පොඩි අය එහෙම කන්න හිතෙන්නේ නැහැ නේක. අපිට උනත් සමහරක් වෙලාවට කන්න හිතෙන්නේ නැති අපි විසි කරනවා. එහෙම ටිකක් වැඩිපුර ඉදුණාම කෙහෙල් ගෙඩි ඒක අයින් කරන්නේ නැතුව ඒකෙන් ඉක්මනට ලේසියෙන් හදාගන්න පුළුවන් ඩෙසර්ට් එකක් පෙන්වන්නයි යන්නේ මම අද. Banana Fritters. ඔයගොල්ලෝ මේක කාලත් ඇති. සමහරක් රෙස්ටොරන්ට්ස් වල හැම ඩෙසර්ට් මෙනු එකේ තියෙනවා. මේක හදන්නත් තරම් වියදමක් යන්නේත් නැහැ. හරි ලේසි මම බලමු හදන විදිහ. මේකට කෙහෙල් ගෙඩි ඕනේ. ඇඹුල් කෙසෙල් ගෙඩි වගේ එකක් නම් වැඩිය හොඳයි. මොකද කෝලි කුට්ටු වගේ කෙහෙල් ගෙඩි ටිකක් අර පිටි ගතිය තියෙන හින්දා දිය වෙලා යන්න බලනවා. ඒ හින්දා ඇඹුල් කෙහෙල් ගෙඩි නම් වැඩිය හොඳයි. ටිකක් ෆර්ම් කෙහෙල් ගෙඩියක්. කෝන් ෆ්ලවර් ටිකක් ඕනේ. පාන් පිටි, ලුණු චුට්ටක්, වතුර, තෙල් ඕනේ බැද ගන්න. කිතුල් පැණි හෝ මී පැණි. සමහරක් වෙලාවට ඒ දෙකම ඔයගොල්ලන්ට හොයාගන්න නැත්නම් ගෝල්ඩන් සිරප් උනත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේපල් සිරප් කියලා තියෙනවා. අපි පෑන් කේක්ස් එක්ක එහෙම කන්න ගන්න සිරප් එකක්. ඒක උනත් කමක් නැහැ. මම වැඩියෙන්ම කැමති කිතුල් පැණි. ඒ නිසා මම අද ඒක පාවිච්චි කරන්න. පිංචි කොළ දෙක තුනක් තියෙනවා ගානිෂ් එකට. බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉස්සෙල්ලම කෙසෙල් ගෙඩි ටිකක් ලේලි ගහ ගන්න. අතරදී අපි පිටි බැටර් එකක් හදන්න ඕනේ. මේකට මම කෝන් ෆ්ලවර් කලවම් කරනවා. මොකද කෝන් ෆ්ලවර් වලින් බැටර් හැදුවහම පොඩ්ඩක් ක්‍රිස්පි ගතිය වැඩි. අර පෙඟිලා චොර වෙන්නේ නැහැ. පොඩ්ඩක් වෙලා හරි ක්‍රිස්පි වට තියෙනවා. පිටි මේස හැඳි 4කට වගේ කෝන් ෆ්ලවර් මේස හැඳි 3ක්. මේක කලවම් කරගන්න. මේකට මම ලුණු චුට්ටක් දානවා. බොහොම පොඩ්ඩක්. බැටර් එක පොඩ්ඩක් ෆ්ලේවර් කරගන්න. මේක මෙහෙම හොඳට කලවම් කරලා මේකට වතුර දාන්න. මතක තියාගන්න කෝන් ෆ්ලවර් දැම්මහම කෝන් ෆ්ලවර් වතුරේ කලවම් කරාම ටිකක් වෙලා තිබ්බාම බහිනවා ආයි පල්ලෙහාට. ඒ නිසා ගන්නකොට හැම වෙලාවෙම ටිකක් ආයි කලවම් කරලා විරලා ගන්න. ගොඩාක් දියාරු බැටර් එකක් හදන්නත් එපා. ඕනට වැඩිය උකුෙන් හදන්නත් එපා. අපිට ඕනේ කෙහෙල් ගෙඩි ටික හොඳට කෝට් වෙන්න විතරයි. දැන් මේ ගොරෝසු වැඩි. මේක පාප්ප වගේ තියෙනවා. මීට වැඩි චුට්ටක් දියාරුවට ගන්න. මේක කෙහෙල් ගෙඩිය හොඳට තැවරෙන විදිහට ප්‍රමාණයට බැටර් එක තියෙන්න ඕනේ. සමහරක් වෙලාවට මේක ඔයගොල්ලෝ හදාගන්න අරදරයි නම් ක්‍රිස්පි බැටර් කියලා වෙනම රෙඩිමේඩ් පැකට්ස් තියෙනවා ගන්න සුපර් මාකට්ස් වල. ඒකක් උනත් කමක් නැහැ. ඒකටත් වතුර දාලා කලවම් කරගන්න තියෙනවා. මේ වගේ මේ ප්‍රමාණයට තිබ්බනම් හරි. අපි මේ ඒ අතරදී තෙල් රත් වෙන්න තියාගමු. මම මේක ඩීප් ෆ්‍රයි කරන්නේ නැහැ. ඒ කියන්නේ ගැඹුරු තෙලේ බැද ගන්න නැහැ. ඕගොල්ලෝ කැමති නම් එහෙම බදින්න පුළුවන්. නමුත් මම කැමති ටිකක් අඩුවෙන් තෙල් පාවිච්චි කරන්න. හරි. ඒ අතරදී අපි කෙසෙල් ගෙඩි ටික කපාගමු. මේ කෙසෙල් ලෙලි ඕගොල්ලෝ ගෙවත්තේ මොන හරි වගා කරලා තියෙනවා නම් මේකෙන් කෝර හදා ගන්න පුළුවන්. YouTube එහෙම බැලුවා නම් ඒකේ දානවා තියෙනවා කොහොමද කෙහෙල් ලෙලි වලින් මල් පොර එහෙම හදා ගන්න පුළුවන් කියලා. හරි අපි දැන් මේ කෙහෙල් ගෙඩි ටික කපා ගමු. මේක ඇලේට ඇන්ගල් එකකට කපන්න ඕන. මෙහෙම ටිකක් දිගට. ඕන්ට වැඩි හීනි පෙති ගහන්නත් එපා. ඕන්ට වැඩි ඝනකමට ගන්නත් එපා. සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් භාගයක් වගේ ගොරෝසුවට
මේක ඔයගොල්ලෝ කැමති නම් මෙහෙම දිග අතට කපලා දිග ස්ට්‍රිප්ස් උත් ගන්න පුළුවන්. මම අද මේ විදිහට හදන්නම්. දිගට කපනවා නම් මේ විදිහට දිග පැත්තට පෙත්තගලු. කේල් ගෙඩිය ලොකු නම් මේ සාමාන්‍යයෙන් සයිස් එකකට කින්න ගන්න. මම දෙය විදිහටම පෙන්නන්න. හරි දැන් මම කිව්ව හැම වෙලාවෙම මේක පොඩ්ඩක් කලවම් කරලා ගන්න. මොකද කෝන් ෆ්ලවර් යටට බැහැලා තියෙන නැත්තම් අපේ තෙල් එකත් රත් වෙලා තියෙන්නේ. ගොඩාක් රත් වෙන්න දාන්න එපා. මම 100ට විතර අඩු කරගෙන තියෙන්නේ. නැත්තම් එක පාටම කරවෙයි. දැන් මේ කෙහෙල් ගෙඩි අපි මේකේ කවර ගන්න ඕන. මේ වෙනවනේ ගානට උණට වැඩිය ගොරෝසු වුණොත් මේ විදිහට කැවරෙන්නේ නැහැ. එහෙනම් මේ ගානට ඉතින් ගන්න. කළා මේක වැඩ කරන්න. මේක ගොඩක් ගින්දර අඩු කරන්නත් එපා. අපිට මේ කෙහෙල් ගෙඩිය තැම්බෙන්න දෙයක් නැහැ. අපිට ඉක්මනට මේ වටේ බැද ගන්න ඕන. එකම දේ අර මම එක පාට දාන්න එපා කිව්වේ ඕන්ට වැඩිය බැටර් එක කළු පාට වෙනවා එක පාට රසය තිබ්බොත්. අපි මේක අනිත් පැත්තට බෙදලා ගමු. මේක බැදෙන අතරදී ඔයගොල්ලෝ ලෑස්ති කරගන්න ඩිෂ් ටවල් එකක් හරි ටිෂු එකක් හරි මේක බා ගන්න. තෙල් පොඩ්ඩක් බේරෙන්න තියලා තමයි අපි ගන්නෙ. මම කිව්වේ මේක දාගත්තන් පස්සේ ගින්දර වැඩි කරලා ඉක්මනට බැද ගන්න. මොකද කෙහෙල් ගෙඩිය තැම්බෙන්න දෙයක් නැහැ. අපිට එළිය කෝටින් එක විතරයි ඉක්මනට කරවෙන්න ඕනේ. ලස්සන ලාදු මුරු පාට වෙන්න බැද ගන්න. හරි දැන් මේ පිටස් බැදිලා ඇති. අපි මේක බාගමු. මේක පොඩ්ඩක් තෙල් බේරෙන්න තියන්න. ටිකක් වෙලාවකින් අනිත් පැත්ත පෙරලන්න. මේ වගේ දිගට කපනවා නම් ඔයගොල්ලෝ මොකක් හරි ලස්සන විදිහකට එක්ක පේලියට මෙහෙම තුනක් මෙහෙම තියලා arrange කරගන්න පුළුවන්. මේ අනිත් හරහට කපපු ඒවා වගේ තියෙනවා නම් එක පිට එක මෙහෙම pile up කරන්න පුළුවන්. per portion බෙදනවා නම් පොඩි dishes අරගෙන එහෙමත් කරන්න පුළුවන්. මේ වගේ ඔයගොල්ලෝ කැමති විදිහකට සර්ව් කරන ඩිෂ් එකේ හැටියට බලන්න. මම අර දිගට ගත්ත ඒවා ටික තියන්නම්. මේක උඩට අපි පැණි ටික දාගන්නවා. මම අද කිතුල් පැණි ගන්නෙ. මම කිව්වා ඔයගොල්ලන්ට golden syrup, මී පැණි, maple syrup ඕන එහෙම පැණි එකක් ගන්න පුළුවන්. garnish එකක් හැටියට මම කිව්වේ මම මිංචි කොළ ටිකක් ගත්තා. මේක vanilla ice cream scoop එකක් එක්කත් සර්ව් කරාම කන්න හරිම රසයි. ඔයගොල්ලෝ කැමති නම් එහෙමත් සර්ව් කරන්න පුළුවන් guest ලාට. මේක තමයි අපේ banana fritters. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.